ඉතින් යාළුවනේ ඔන්න අද සුපිරි දෙයක් කියලා දෙන්න යන්නේ bitlocker කියන software එක පාවිච්චි කරලා pen drive එකක් එහෙම නැත්නම් hard drive එකක් lock කරලා තියෙනවා නම් ඒකේ password එකක් දන්නේ නැත්නම් එහෙම නැත්නම් ඔය pen drive එක hard drive එක වෙන කෙනෙක්ගේ නම් අපි කොහොමද ඒක unlock කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයට ගන්න කියලා තමයි අද කතා කරන්න යන්නේ. මාව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරලා notification bell එක all දාලා තියාගන්න මං ගේන අලුත්ම videos ඕගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අද ඉක්මනට යමු කොහොමද මේ වැඩේ කරගන්න කියලා බලන්න. ඉතින් යාළුවනේ මම මුලින්ම මෙන්න මේ විදිහට කම්පියුටර් කියන එක ඕපන් කරගන්නවා. Windows 10 වගේ නම් තියෙන්නේ ඔයගොල්ලන්ගේ this PC කියලා එකක්. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ pen එක මගේ කම්පියුටර් එකට එහෙම නැත්නම් ලැප් එකට PC එකට plug කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට bitlocker device encryption කියලා පොඩි මෙනු බොක්ස් එකක් එනවා. මෙතෙන්ට පාස්වර්ඩ් එක ටයිප් කරන්න තමයි තියෙන්නේ. මුලින්ම අපි හිතන්න ඕන දෙයක් තමයි මේ පෙන් එකේ තියෙන personal data ඕගොල්ලන්ට ඕනේ ද කියලා මුලින්ම හිතන්න වෙනවා. එතකොට අපිට මේක කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් පළවෙනි ක්‍රමය තමයි අපිට පුළුවන් මේක recover key එක පාවිච්චි කරලා මේක unlock කරගන්න. ඒ වගේම පුළුවන් මේක අපිට format කරගන්න. ඉතින් මම මුලින්ම කියලා දෙන්නම් recover key එකෙන් කොහොමද මේක unlock කරගන්න කියලා. recover key එකෙන් unlock කරගත්තොත් ඉතින් ඕගොල්ලන්ට මේක ඇතුලේ තියෙන personal data ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ අනිත් ස්ටෙප් එකට යනවා නම් ඒ කියන්නේ මේක ෆෝමැට් කරන්න යනවා නම් එතනදී අපිට මේකේ තියෙන data ටික නැතුව යනවා. හරි ඉතින් අපි මුලින්ම පළවෙනි ක්‍රමයට යමු. ඉතින් මම පළවෙනි ක්‍රමයේ විදිහට කියලා දෙන්නේ ඕගොල්ලන්ට. දැන් මගේ මෙන්න මේ pen drive එක තමයි unlock කරගන්න තියෙන්නේ. removable disk L කියන එක. partition number L. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ pen drive එක උඩ right click කරගෙන unlock drive කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට කලින් ආපු interface එක එනවා. ඊට පස්සේ ඔයගලන්ට මෙතනින් පුළුවන් show password තියෙනවා. ඊට පස්සේ automatic unlock තියෙනවා. ඊට පස්සේ තියෙනවා I forget my password කියලා. හරි ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයගලන්ට මුලින් බලා ගන්න පුළුවන් get the key from a USB flash drive කියලා. ඊට පල්ලෙහා තියෙනවා type of recovery key කියලා. ඊට පස්සේ ඔයගලන්ට එනවා මෙන්න මේ විදිහට recovery key එකක් මෙතෙන්ට type කරගන්න. ඉතින් ඔයගලන්ට මෙන්න මේ විදිහට recovery key එකක් මෙතෙන්ට type කරගන්න තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ මගේ පළවෙනි වීඩියෝ සීරීස් එකේ නම් බලනවා නම් ඔයගොල්ලන්ට මම මුලින්ම කිව්වා පෙන් එකක් ලොක් කරන වෙලාවට මෙන්න මේ විදිහට ડોකියුමන්ට් එකට රිකවරි කී එකක් සේව් කරලා තියාගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම මේ සේව් කරපු රිකවරි කී එක මෙතෙන්ට කොපි කරගන්නවා. ඒ කියන්නේ මම මුලින්ම මෙන්න මේ විදිහට මම සේව් කරපු රිකවරි කී එක මේක ටෙක්ස්ට් ෆයිල් එකක් විදිහට තමයි සේව් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට රිකවරි කී එක මාක් කරලා රයිට් ක්ලික් කරලා කොපි කරලා මම දැන් මේක අයින් කරගන්නවා. ඊට පස්සේ මම යනවා මෙන්න මේ විදිහට මෙතෙන්ට recovery key එක paste කරගන්න. ඊට පස්සේ right click කරලා ඔයගලන්ට paste කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මෙතන next button එක click කරන්න පුළුවන්. ඊට පස්සේ ටික වෙලාවක් ගියාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට මේක unlock වෙනවා. unlock වුණාට පස්සේ manage bitlocker කියන එකට ගිහිල්ලා ඔයගලන්ට මේකට password එකක් දාගන්න. ඊට පස්සේ unlock කරගන්න මේ වගේ දේවල් කරගන්න පුළුවන්. අපි දැන් ගිහිල්ලා බලමු. මෙන්න මේ විදිහට මගේ pen එක unlock වෙලා තියෙනවා. ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන්. මට GB 10ක විතර data නැති වෙනවා මම මේක formatting එකක් කරනවා. ඉතින් අපි ඊට පස්සේ මේක unplug කරලා බලමු. මම මේක eject කරන්නම්. ඊට පස්සේ මම ආයෙත් සැරයක් මේක plug කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ආයෙත් සැරයක් මෙතෙන්ට password එක ගන්න කියලා එනවා. ඉතින් ඔයගොල්ලන්ට මම කලින් කියපු විදිහට recovery password එක දීලා ඊට පස්සේ ඔයගොල්ලන් දකින්න ඇති මෙතෙන්ට මම මෙන්න විදිහට ආයෙත් සැරයක් recovery සමා වෙන්න forget ගිහිල්ලා මෙතෙන් recovery key එක දීලා enter කරනවා. ඊට පස්සේ ඔයගලන්ට password එක මාරු කරගන්න වගේ දෙයක් නම් ඕනේ. මෙතන manage bitlocker ගිහිල්ලා change password from this drive කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට මෙතෙන්ට password එකක් දීලා ඊට පස්සේ මෙතෙන්ට තවත් ඒ උඩට දුන්න password එකම පල්ලෙහාට දීලා අපිට මේකට password එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕමනා විදිහට මේක unlock කරන්න අපිට ඕමනා කරන password එක දාගන්න පුළුවන්. පොඩි fact එකක් ඔයගලන්ට කියලා දෙන්න තියෙනවා අන්තිමට මම ඒක කියලා දෙන්නම්. මොකද recovery key එකක් ඇත්තටම computer එකේ තියෙන එකත් danger. එතකොට ඔයාගේ තියෙන ඕනම hard drive එකක් pen drive එකක් වෙන කෙනෙක්ට unlock කරන්න පුළුවන්. දෙවෙනි දේ තමයි මම මෙන්න මේ විදිහට USB එක plug කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් right click කරලා මෙන්න මෙතන තියෙන format කියන එක දෙන්න. ඊට පස්සේ මේකේ තියෙන details ඔක්කොම යනවා. හැබැයි මේකේ තියෙන data ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට මෙතන start කියන button එක දුන්නාට පස්සේ ඒක format කරන්නද කියලා අහන්න මෙතනදී okay කරන්න. ඊට පස්සේ ඔයගලන්ට ටික වෙලාවක් ගියාට පස්සේ මේ pen drive එක format කරගන්න පුළුවන්. ඊට පස්සේ කිසිම password එකක් නැතුව ඒකේ තිබ්බ data එකක් නැතුව
පාස්වර්ඩ් එකක් නැතුව bitlocker එකක් නැතුව අපිට pen drive එක මුලින් ඉඳන් පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම bitlocker එකේ තියෙන එක අවාසියක් තමයි මෙන්න මේ format එක දෙන එක. දැන් අපි හිතමු ඔයාගේ කම්පියුටර් එක වෙන කෙනෙක් පාවිච්චි කරනවා නම් එයාට පුළුවන් recovery key එක පාවිච්චි කරලා ඔයාගේ pen drive එකක් hard drive එකක් unlock කරන්න. ඉතින් අපිට කරන්න පුළුවන් දෙයක් තමයි අපි දැන් මේකේ txt ෆයිල් එක ගන්න. ඒ කියන්නේ පොඩි document ෆයිල් එකක් විතර තමයි මේක save කරලා තියෙන්නේ. text ෆයිල් එකක් විදියට. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ කෝඩ් එක පොඩ්ඩක් වෙනස් කරන්න. මැද්දේ හරියකින් වගේ අපිට ඕමනා කරන අංකයක් දාලා තියාගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි හිතමු මෙතන දැන් මේ මැද්දේ ඉරක් තියෙනවානේ. ඒක හොඳට නෝට් කරගන්න. ඊට පස්සේ මම මෙතෙන්ට දාගන්නවා මෙන්න මේ විදියට. මේකේ characters බෙදෙන්නේ අංක 6 6. එතකොට මම මෙන්න මේ විදියට 45යි 47යි මේ විදිහට 1 2 3 4යි 5යි 6යි දාලා මෙන්න මේ විදිහට ඉරි කැල්ලක් ගහනවා. එතකොට ඔයා දන්නවා මෙන්න මේ කියන කෝඩ් එක අයින් කරලා තමයි අපි recovery key එක අතෙන්ට ඇඩ් කරන්න ඕනේ කියලා. පොඩ්ඩක් ඔයගොල්ලෝ කල්පනා කරලා security එක පොඩ්ඩක් තියාගත්තොත් හොඳයි. මොකද recovery key එක තිබ්බොත් ඕන කෙනෙක්ට මේක unlock කරලා මේකේ තියෙන personal data ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් විශේෂම දේ තමයි ඕගොල්ලෝ අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ pen drive එකකට bitlocker කියන application එකෙන් lock එකක් දානවා නම් bitlocker එක run කරනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ recovery key එකක් තියාගන්න. ඒ වගේම recovery key එක කාටවත් හඳුනගන්න බැරි විදිහට වෙනස් කරලා තියාගන්න. මේ ටික තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ උනේ. එහෙනම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. notification bell එක all දාලා තියාගන්න. වීඩියෝ එකෙන් පොඩි හරි දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන් like කරලා ඔයාගේ යාළුවන්ට දැනගන්න share කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.